අයිදුම්පත් බහර ගැනීම අද මධ්‍යම රාත්‍රී 12 වන විට අවසන් වීමටයි නියමිතව තිබුණේ. එහෙත් තැපෑලේදී සිදු විය හැකි ප්‍රමාද වීම සහ කොමිෂන් සභාව වෙත කළ ඉල්ලීම අනුව දිනය දීර්ඝ කිරීමටයි පියවරගෙන තිබෙන්නේ. සම්පූර්ණ කරන ලද තැපැල් ඡන්ද අයිදුම් පත්‍ර හෙට සහ අනිද්දා දෙදින තුල තැපෑලට බහර නොදී දිස්ත්‍රික් මැතිවරණ කාර්යාලයට ගෙනවිත් බහර දීම වඩා යෝග්‍ය බවයි මැතිවරණ කොමිෂන් සභාව පවසන්නේ. කිසිදු හේතුවක් මත නැවත දිනය දීර්ඝ නොකරන බව මැතිවරණ කොමසාරිස් ජෙනරාල් සමන් ශ්‍රී රත්නායක මහතා සඳහන් කළා.